ආයිබෝවන් දැන් ඊළඟට තියෙන ගැටලුව තමයි ප්‍රොඩක්ට් එකට shipping කොහොමද ඇඩ් කරන්න කියලා. එතකොට මේ ප්‍රොඩක්ට් එක මිලදී ගත්තට පස්සේ ප්‍රොඩක්ට් එකේ මිල තියෙන්නේ කස්ටමර් shipping ගෙවන්නේ කොහොමද? එතකොට අපි ලංකාවේ බිස්නස් කරනවා නම් අපි කොළඹ විතරද බිස්නස් කරන්නේ? නැහැ ලංකාවේ දිස්ත්‍රික් 25ටම බිස්නස් කරන්න ඕන. එතකොට අපි යමු WooCommerce settings වල shipping වලට. මම WooCommerce එකේ settings click කරගන්නවා. මේකේ shipping වලට යනවා අපි. එතකොට ඔයාලට පේනවා add shipping zone එකක් add කරගන්න කියනවා මෙතන. එතකොට ඔයාලට පේනවා add shipping zone එකක් මෙතන add කරගන්න කියනවා. එතකොට අපි මේක නිකන් click කරන්නම් මම add shipping zone කියන එක. එතකොට මෙතන ලංකාව කියලා එකයි select වෙන්නේ. ලංකාවට එකක් දෙන්න පුළුවන්. එතකොට මේක ගැටලුවක්. ලංකාවටම එකම ගාන දෙන්න බෑ. කොළඹ ඉන්න කෙනෙකුට යාපනයේ ඉන්න කෙනෙකුට ඩෙලිවරි කරනකොට ලොකු ගාණක් වියදම් වුණත් කොළඹ ඉඳන් ගම්පහට යන්නේ ගාන වියදම් වෙන්නේ නැහැ. එතකොට ඒක අසාධාරණයි. එතකොට අපි මේකට දිස්ත්‍රික්ක 25 ඇඩ් කරගන්න ඕන. එතකොට මේකට අපි වෙනම විජෙට් එකක් වෙනම ප්ලගින් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඒකට කියන්නේ කෝඩ් ස්නිපෙට් කියලා. එතකොට අපි ඒ ප්ලගින් එක ඇඩ් කරගෙන තමයි මේ වැඩේ කරන්න වෙන්නේ. එතකොට අපි ප්ලගින් වලට යනවා add new කියන එකට යනවා. change එක මේක් කරන්නේ අපි leave කරනවා. ඊට පස්සේ මෙතන type කරන්න code කියලා type කරොත් suggest කරන්න පුළුවන්. ඔව්. code කියලා type කරපුවම suggest කරා අපිට මෙන්න මේ plugin එක අපි install කරගන්න ඕන. අපි මෙතනම install කරගමු. right install වුණා. අපි මෙතනම activate කරගන්නවා. click කරන්න activate button එක. right plugin එක active වුණා. ඊට පස්සේ අපි plugin එකට යන්න ඕන. plugin එක මේ පැත්තේ පේන්නේ නැතිනම් ඔයා නැවත මේක refresh කරන්න වගේ window එක right add වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන snippets කියලා එකක් මේකේ ඉස්සරහම අපි add new කියන එක click කරගන්න ඕන. දාගමු නම මෙතන shipping කියලා. එතකොට මම ඔයාලට දෙනවා කෝඩ් එකක්. එතකොට මම මේ වීඩියෝ ටියුටෝරියල් එකත් එක්ක කෝඩ් එකක් දෙනවා. ඒ කෝඩ් එක තමයි මෙන්න මෙතෙන්ට ඔයා දාන්න ඕන. මම දැනට මේක නෝට්පෑඩ් එකකින් ගන්නම්. මේක control A කරලා copy කරලා. එතකොට මෙතන අපේ කෝඩ් එකේ තියෙනවා අපේ දිස්ත්‍රික්ක 25ම 25ම තියෙනවා. එතකොට මේ 25ට වෙන වෙනම අපි ඇඩ් කරගන්න ඕන. මම මෙතන paste කරන්නම්. එතකොට මේ කෝඩ් එක. එතකොට හොඳට මතක තියාගන්න මෙතන run එක මෙන්න මෙතන dot කරන්න ඕන. මෙතන ටික් කරන්න ඕන. මේ දේවල් අවශ්‍ය නැහැ. අපි මෙතන save change and activate කියලා දෙන්න. right. මේ කෝඩ් එක ඔයාලට ටියුටෝරියල් එකත් එක්ක ලැබෙනවා. ඊට පස්සේ අපි WooCommerce වල settings වලට නැවත සැරයක් යනවා. shipping කියන එක නැවත click කරගන්න. ඊට පස්සේ අපි හදන්නේ shipping zone එකක් add කරගන්න. add shipping zone කියන එක click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන shipping zone name එක දෙන්න ඕන කියලා. මම මෙතෙන්ට දෙන්නම් කොළඹ කියලා. මොකද ලංකාවට එක zone එකයි තිබ්බේ. අපිට මෙතන දැන් දිස්ත්‍රික්ක 25ම add කරගන්න ඕන. ටිකක් වෙලා යන වැඩ. නමුත් add කරගන්න ඕන. මම මෙතන කොළඹ ශ්‍රී ලංකා කියන එක add කරගෙන මෙන්න මෙතන add shipping method එකේදී අපි කොළඹට shipping free දෙනවා කියලා add කරගන්නවා මේ විදිහට. right ඒක automatically save වුණා. ඊට පස්සේ නැවත යන්න shipping zone එකට. එතකොට කොළඹ එක
ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ නැවත shipping zone එකක් අපි ආයෙසරයක් ඇඩ් කරගන්නවා. ඒක ගම්පහ කියලා අපි දාගන්නවා. එතකොට මෙතන ගම්පහ කියන එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපි මෙතඩ් එකක් ඇඩ් කරගන්නවා. ගම්පහට අපි දෙනවා ෆ්ලැට් රේට් එකක්. එතකොට ෆ්ලැට් රේට් එකක් shipping එකක් අපි දෙනවා. ඊට පස්සේ මේ ෆ්ලැට් රේට් කියන එක එඩිට් කරගන්න. ඊට පස්සේ මෙතන ටැක්ස් එකක් නැහැ අපි. එතකොට මෙතන අපි රුපියල් 100ක් ගන්නවා. එතකොට මෙන්න මේක මේ 100 ගන්න මේ ලාංඡනය හොඳට බලා ගන්න 100යි සත නැහැ. තරු ලකුණ quantity. එතකොට මේ 100 charge වෙන්නේ එක ප්‍රොඩක්ට් එකකට. එක ප්‍රොඩක්ට් එකට 100ක් charge වෙනවා කියන එක තමයි මෙතනින් අදහස් කරන්නේ. මේක මම නැවත save කරගන්නවා. එතකොට ඔයාලට තේරෙනවා මෙතන දිස්ත්‍රික්ක 25ම ඔයාලා ඇඩ් කරගන්න. අනිවාර්යෙන් මේවා save කරන්න. මේවා edit කරලා නැවත save කරන්න. මේකෙන් පිට වෙන්න අහනකොට save කරලා නැහැ කියනවා නම් මේ හැමදේම save කරගන්න. ඊට පස්සේ නැවත ඔයාලට shipping zone එකට යන්න පුළුවන්. එතකොට පොඩ්ඩක් save වෙන එක late වෙනවා නම් චුට්ටක් වෙලා ඉන්න. එතකොට ඔයාලට දිස්ත්‍රික්ක 25ම මෙතන ඇඩ් කරගන්න පුළුවන්. එතකොට shipping ප්‍රශ්නේ හරි. එතකොට ආපහු නැවත අපිට අර product වල shipping අරව මේවා මුකුත් ඇඩ් කරගන්න ඕනේ නැහැ. මොකද customer ඉන්න location එකත් එක්ක මෙයාලා මේ ඇඩ් කරපු කෝඩ් එකෙන් මෙයාලා ගෙස් කරගෙන shipping එක කවුන්ට් කරගන්නවා. right. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.